ආයුබෝවන් ප්‍රේක්ෂක ඔබ සියලු දෙනාම බොහොම ආදරයෙන් අපි පිළිගන්න ලබනවා. චාව් මල්ලි ආරම්භ කරලා වැඩි කාලයක් ගියේ නැහැ. ඔබේ ඉල්ලුමට සැපවීම දෙන්නට අපිට හැකියාව ලැබිලා තිබෙනවා. තවත් ඉසව්වක් කරා මේ පියවර ගෙන යන්නට අපි බලාපොරොත්තු වෙනවා. ඒ නිසාවෙම තමයි හඳුනාගත්තු චරිතවල තවත් හඳුනාගත යුතු තැන් සොයාගෙන අපි ගමන් කළේ. එහෙම යනකොට පහසෙන් සොයා ගන්නට බැරි චරිතයක් අපි අපහසුතාවයේ මගහරවගෙන සොයාගත්තා. ඒ නිසා අද වැඩසටහන තුල අපි කතා කරන්නේ ලේ කැක්කුම පිළිබඳව. මොකද මේ කැක්කුම හැමෝම කියනවනේ කැක්කුම කැක්කුම කියලා. එක එක ලෙඩ රෝග පිළිබඳවත් කැක්කුම් තිබෙනවා. නමුත් මේ කැක්කුම ලේ කැක්කුම ඒකට හේතුවක් තිබෙනවා. ඉදිරියේදී ඔබට බලා ගන්නට පුළුවන් මොකද්ද මේ ලේ කැක්කුම කියන්නේ කියලා. අද මේ වැඩසටහන තුල ගීතමය රසය වින්දනය වගේම ජීවිතයේ බොහෝ දේවල් පිළිබඳ අත්දැකීම් කතා බහ කරන්නට සුදුසු හොඳම තැනක අපි අසුන් ගත්තා. ඒ තමයි යොහන් පෙරේරා ලංකාවේ සංගීත කෙතේ චන්ද්‍රලේඛා පෙරේරා සලකුණ අපේ හදවත් තුළ කෙතරම් නම් රැඳී තිබෙනවද? අන්නේ ආදරණීය ගායන ශිල්පිනියගේ පුත්‍ර රත්නය තමයි යොහන් පෙරේරා කියන්නේ. ඉතින් යොහන් පෙරේරා ලේ කැක්කුමට බොහොම ආදරෙන් අපි ආයුබෝවන් කියලා පිළිගන්නවා. ආයුබෝවන් යොහන්. මේනේ යොහන් චන්ද්‍රලේඛාගේ පුත්‍රයා කොහෙද ඉන්නේ කියලා සමහරව හොයනවා ඇති. හැබැයි බොහෝ දෙනා දන්නවා ඉතාලියේ ඉන්නේ කියලා. නමුත් ඉතාලියට එන්නට පෙර බොහෝ දේවල් පිළිබඳව අපි කතා බහ කරන්නට ඕන. අද වැඩසටහන රසවත් කරන්නට අශේන් ප්‍රනාන්දුත් අපිත් එක්ක ඉන්නවා. රණා විතෝර සංගීත කණ්ඩායමේ හිටපු කීබෝඩ් වාදන ශිල්පියා. ඉතින් ඔහුවත් අපි සම්බන්ධ කරගන්නවා. හැබැයි යොහන් පෙරේරා බොහොම නිහතමානී චරිතයක්. සිනාමුසු මුහුණින්ම ඉන්නේ. දුක සැප කඳුල මේ හැම දෙයක් එක්කම ජීවිතයට හරිය අපූර්වට මුහුණ දුන්නා. ඉතින් එහෙම චරිතයක් එක කතා කරන්න ලැබීමත් ඇත්තටම යොහන් මල්ලවද වාසනාවක් කොටයි මන්නන් සලකන්නේ. ඒ වගේම අපි යොහන් එක කතා කරද්දී යොහන්ගේ පුංචි සන්ධියෙන් පටන් ගන්න මම අහසයි. මොකද පුංචි සන්ධිය තමයි කෙනෙකුගේ ජීවිතේ ඒ අඩිතාලම වැටෙන්නේ. කොහොමද ඔබේ පුංචි සන්ධිය? ඇත්තටම කියනවා නම් පුංචි සන්ධි කරපු ලොකු දෙයක් නෑ ඉස්කෝලේ ගියම ආනන්දට. ආනන්ද හලාවත ආනන්දට. ඊට අමතරව මම පොඩි කාලේ ඉඳන් හැදුනේ හලාවත. නමුත් මං ඉපදුනේ කුරුණෑගල අම්මගේ ගමේ. කොහොම තමයි මේ ජීවිතේ හලාවත තමයි මගේ ගොඩක් කාලයක් තිබුණේ මගේ ජීවිතේ. පුංචි සන්ධියකින් පාසලට යනකොට බොහොම අහිංසක චරිතයක්ද දඩබ්බර චරිතයක්ද කොහොමද ඒ කාලේ? ආ මං පට්ට අහිංසකයි. දැන් වගේමයි. හැබැයි එහෙම කියද්දී අශේන් පොඩ්ඩක් කිනහරිනවා. මොකක් කර රහස අතන්නවා. අශේන්ගෙන් තමයි අහන්න ඕන. ඔව්. ඉතින් ඒක අපි කතා කරන්න ඕන. එතකොට පාසල් යනකොට දැන් මෙහෙමනේ යොහන් දැන් ඔබ ඉපදුනේ කුරුණෑගල. කුරුණෑගල. ඊට පස්සේ හැදෙන්නේ වැඩෙන්නේ මේ හලාවත. එතකොට ඉපදුණු තැනින් හලාවතට සංක්‍රමණය වීම පිළිබඳව ඔබට මතකයක් තියෙනවද? නෑ ඇත්තටම මට ලොකු මතකයක් නෑ. නමුත් දෙමව්පියෝ කියපු දේවල් වලින් තමයි මම දන්නේ. මම කුරුණෑගලින් හලාවතට එනකොට මට වයස අවුරුදු 2ක් වගේ තමයි. ඊට පස්සේ මං ලොකු වෙනකොට ඉතින් අපි අහනවනේ ප්‍රශ්න. අයි අපි මේ දැන් ආවේ දැන් කුරුණෑගල ගියත් තියෙනවා. අයි ඒකට යන්නේ නැත්තේ. තාත්තිගේ මහගෙවල් තිබ්බේ හලාවත. එතෙන්සේ ඔව් ඒක තාත්තී මමයි අක්කි අපි ආව හලාවතට. එතකොට යොහන් අම්මා ගාව ඉන්නකොට අම්මා සන්දර්ශන වලට යනවා ඒ වගේ කාලේ මතකද? ඔය කියන්නේ ලොකු කාලේද නැත්තම් පුංචි කාලේ? පුංචි කාලේ. නෑ නෑ මට එහෙම මතකයක් නෑ. මට එහෙම ලොකු මතකයක් නෑ ඒ සම්බන්ධව. එහෙම කොට මතක නෑ. පුංචි කාලේ දේවල් ඔහොම තමයි. පුංචි කාලේ ඉතින් දරුවන්ට ඒ වගේ දේවල් සමහර දේවල් මතක හිටිනවා. සමහර දේවල් අමතක වෙනවා. දෙමව්පියෝ කියලා දෙනවා නේද? වටපිටාවෙන් නාරංචි කතා බහ වෙනවා. ඒ වගේ දේවල් එක්ක යොහන් පෙරේරා ලොකු වෙනවා. යොහන් පෙරේරා ලොකු වෙලා දැන් ඉතාලියේ ඉන්නේ. හැබැයි දැන් අපි සූදානම් වෙනවා හාහා පුරා කියලා. ලේකෙක්කුම චාව් මල්ලි වැඩසටහන් අතරේ සංගීතමය වැඩසටහනක් මේ වගේ විදිහට පළමු වතාවට ඔන්න අලුත් තාලයකට ආරම්භ කරන්නේ යොහන් පෙරේරා එක්ක. ඉතින් අපි සූදානම් වෙනවා යොහන්ගෙන් හරි අපූරු ගීතයකින්ම වැඩසටහන ආරම්භ කරන්න. Thank you.
තරුමල් වගේ මේ ජීවිතේ ඔබ හා ඉන්නම් ගිනි රශ්මියේ හිම සීතලේ ඔබ හා එන්නම් සැනසීමේදී වැළපීමේදී ඔබ හා බැදී එකසේ ඉන්නම් පෙරසේ අදත් අදසේ හෙටත් නොසැලී වෙලි ඔබ හා එන්නම් ආහා ආහා आहा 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 ओब ही नैन विट मिहिरी महा की पुन कैमती ඔබ නොතැක හිටිය දින කීපය දනුනේ අවුරුද්ද වාගේ ඔබ හිනැහෙන විට මිහිරි මාගේ පුන කැමති ඔබ නොතැක සිටිය දින කීපය දනුනේ අවුරුද්ද වාගේ සැනසීමේදී වැළපීමේදී ඔබ හා බැඳී එකසේ ඉන්නම් පෙරසේ අද අදසේ හෙටත් නොසැලී වෙලි ඔබ හා innam divigamana ita kheti durai enisam duk pani rasai pitalovaka yali දෙදෙනා හමුවන තුරු විඳගමු පෙම සුවඳයි දිවි ගමන ඉතා කෙටි දුරයි එනිසාම දුක තනි රසයි පිටලොවක යලි දෙදෙනා හමුවන තුරු විඳගමු පෙම සුවඳයි සැනසීමේදී වැළපීමේදී ඔබ හා බැඳී එකසේ ඉන්නම් පෙරසේ අද අදසේ හෙට නොසැලී වෙලි ඔබ හා එන්නම් තරුමල් වගේ මේ ජීවිතේ ඔබ හා එන්නම් ගිනි රශ්මියේ හිම සීතලේ ඔබ හා එන්නම් ආහා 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 aha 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 bostudi johan perera lekhakkumata onno oy vidiyata ekkas wenawa gini rashmiyet oba ha bendila enawa kiyenawa neda visheshakirikutu kiwwe oy geethaya
අපි කරන්නේ ඉතින් කලාවනේ අපි ඉතින් හැමෝ එක්කම යන්න වෙනවා ගිනි රස්සේ ඕන දෙයක යන්න වෙනවා ඔබයි සොයිරියයි දෙන්නම එක්ක ඔබේ පියා සන්දර්ශනට පැමිණෙනවා ඔව් ඒ කාලේ මතකද ඔබට ඔව් ඒක මට මතකයි ඒ කාලේ ඇත්තටම දැනට වඩා ගොඩක් කොහොමද කියන්නේ මාර ලස්සනයි ඒ කියන්නේ මම පොඩි කාලේ දැක්ක සන්දර්ශන නෙමේ දැන් අපි වර්තමානයේ ඒ කියන්නේ ඒ වගේ දේ තැන්වල නෙමේ අපි ඉන්නේ එතකොට මම නිකන් ඒ කාලේ අපේ අක්කත් පොඩි මාත් පොඩි ඔව් අපි යනකොට ඉතින් ආටිස්ට්ලා ඔක්කොම එක බස් එකක තමයි යන්නේ ඔක්කොම ගොඩව තුර යනකොට ඉතින් සින්දු කියාගෙන කට්ටිය බෙර ගහගෙන ආතල් ඔක්කොම අරගෙන යනවා ඉතින් අපි පොඩි පොන්චි ගාන ඔව් මරු ඉතින් ඒ කාලේ ලස්සන දැන් ඉතින් එහෙම නැහැනේ දැන් එනවා ප්ලේ කරනවා රල්ලි ගන්නවා යනවා ඒ වගේ එතකොට දැන් බස් වල ඔහොම යනවා එතකොට සන්දර්ශන වලට යද්දි දැන් යොහන් පුංචිනේ එතකොට හිතුන්නේ නැද්ද මටත් කවදා හරි දවසක මේ වගේ සංගීතඥයෙක් වෙන්න ඕන මට හිතුනේ ඒ ටික විතරමයි මගේ ඔළුවේ තිබ්බේ එච්චරයි එච්චරයි ඒකට තමයි වැඩ කෙරුවේ නේද ඔව් එතකොට දැන් ඔතනින් එහාට ගියන් පස්සේ දැන් පූර්ණ කාලීනව පාසල් අධ්‍යාපනයෙන් පස්සේ යොහන් සංගීතයට සංගීතයේ හදහරනවා ඒ කොහොමද ඒක වටපිටාවත් පිළිබඳව අපි කතා කරමු බලන්න මම සංගීතයේ හැදෑරුවේ අපි ඉස්කෝලේ මයිසල්ලාම ඉස්කෝලේ ආභාෂය තමයි ඉතින් ඉස්කෝලෙන් පටන් ගත්ත දේ තමයි ශාස්ත්‍රීය සංගීතයත් මම කරා මම විශාරද වලට මට තව විභාග දෙකක් තියෙනවා ඒක මට කරන්න හම්බුනේ නැහැ මම මේ පාර්ට් 1 වලින් නැවතුවා ඊට පස්සේ ඒ කියන්නේ ඉස්කෝලේ යන කාලේ මට මට ඉගැන්නේ චිත්‍රා කුමාරියාමි සුමිත් සර්වේ අපේ වැන්සස් ආදරේ මතක් කරන්න ඕනේ ඒගොල්ලෝ එයාලා දුන්න දේ තමයි ඉතින් මේ දැන් අරගෙන ආවේ මගක් එනකන් ශාස්ත්‍රීය පැත්තෙන්. ඒ කියන්නේ ඒගොල්ලෝ තමයි ඉතින් ගොඩක් දේවල් කියලා දුන්නේ. ඊට පස්සේ ඉතින් ජීවිතේ මම වයස 18 න් පස්සේ අම්මා ගාවට ආය යනවම. ඔව්. ඒ ගියාට පස්සේ ඉතින් ගොඩාක් දේවල් ඉගෙන ගත්තේ රූකාන්ත බාප්පිගේ. ඒ කියන්නේ ඔව් මම නිකන් ඉද්දි ගෙදර මොන හරි ඔබෝබ ඉන්න. ඉක්කෝ ගිටාරයක් ගහනවා එනවා ඇවිල්ලා මොනවද පුතේ බොරු ගහන්නේ? හරියට ගහන්න කියලා මොකක් කර එකක් කියලා දීලා හරි ට්‍රක් එකකට දාලා දුන්නා. දාලා යනවා. ඒ කියන්නේ එයා හැම බහැලා මට කියලා දෙන්න එයාට වෙලාවක් හම්බුනේ නැහැ. ඔව්. නමුත් එයාගෙන් ගොඩාක් දේවල් ඉගෙන ගත්තා. ඉතින් එයා දිහා බලලා එයාගෙන් ඉගෙන ගත්ත දේවල් තමයි ඊට පස්සේ. එතකොට යොහන් අවුරුදු 18ක් වෙනකන් අම්මා ගාවට යන්නේ නැතුව ඉඳලා ඒ කාලේ අම්මගේ ගීත රූකාන්ත බාපගේ ගීත යොහන් ගායනා කළේ එහෙම නැද්ද? ඒ කාලේ ඉඳන්ම කියන්නේ ඒ ගීත තමයි මම. ඒ කාලේ ඉඳන්ම මගේ ආසම දෙක නෙමෙයි. මොකද මට මම පුංචි කාලේ දෙන්න ළඟ හිටියේ නෑනේ රූකාන්ත බාප්පි අම්මයි ඒ කියන්නේ හැමදාම මං දැක්ක චරිත නෙමෙයිනේ. එතකොට මම එළියේ සංගීත රාදරය කරන මිනිහෙක් විදියට මම කැමති වුණේ ආසම ගායක ගායකයයි ගායිකාවයි ඇවිල්ලා මගේ අම්මී රූකාන්ත බාප්පි. මං හැමදාම ඒ දෙන්නව තමයි මේ එදා ඉඳන් අද දක්වාම. ඔව්. ඉතින් එයාලගේ සින්දු තමයි කිව්වේ. එතකොට දැන් ඔබ ඉතාලියට එනවා. ඉතාලියට එන්න හිතන්නේ ඇයි? කොහොමද මේ වටපිටාව සැකසෙන්නේ ඉතාලියෙන්? ඇත්තරම මහින්දයි මේ අපේ ලංකාවේ මගේ පවුලේ කවුරුත් ලංකාවේ නැහැ. අහහ අපේ පවුල්වල ඔක්කොම එක එක රටවල. දැන් මගේ අක්කා ඉන්නේ ඕස්ට්‍රේලියාවේ, නංගිලා දෙන්න ඉගෙන ගත්තේ ඇමරිකාවේ. ඔව්. එතකොට ওই වගේ මගේ සහෝදර සහෝදරයෝ කසින්ස්ලා ඉන්න කවුරුත් අපේ ලංකාවේ නැහැ. එතකොට මම ඉතින් ඔය පොඩ්ඩක් හරි හොඳයි බજાર එකේ. හරි හොඳයි. බොහොම හොඳයි. බજાર එකේ අහිංසක නේද? මම හරිම හොඳයි. මට අපේ අම්මි සෑහෙන්ට බය වුණා. මේ ඇමරිකාවට යන්න බෑ මට. එතකොට මට වයස අවුරුදු 18ට වැඩි. වැඩි හින්දා එතකොට අර ගොඩක් ලොකු දේවල් ඇමරිකාවට යන්න ඔප්පු කරන්න ඕනේ. ඒ කියන්නේ ගොඩක් ලොකු දේවල් කරන්න තිබ්බා. ඉතින් ඒ වෙලාවේ එක කරගන්න විදියක් තිබ්බෙත් නෑ. ලේසිම තැන තමයි ඉතාලිය. ඉතාලිය. මේ අම්මිගේ සහෝදර සහෝදරියත් ඔක්කොම මෙහි ඉන්න නිසා අපේ අම්මි බලහත්කාරයෙන් මාව ගෙනල්ලා දැම්මා මෙහෙට. ඉතාලියට. ඔව්. ගෙනල්ලා දැම්මා බලහත්කාරයෙන්ම. කොහොමද ඉතාලිය දැන් යොහන් ඇවිල්ලා ඉතාලිය නතර වෙන්නේ නැහැ. එහෙම මේ යොහන් රස්සාවකට එහෙම ඇවිල්ලා කොටු වෙන චරිතයක් නෙමෙයි. යොහන් මෙහි සංගීතය තවත් දියුණු කරගන්නවා. කොහොමද ඒ පරිසරය සකසා ගන්න යොහන්? ඉස්සල්ලාම ඉතාලියට ආවා. ඔව්. ඇවිල්ලා දැන් ඉන්නකොට මමත් සාමාන්‍ය විදියට ඩොමෙස්ටික් ජොබ් කරන්න පටන් ගත්තා. මම මේ සම්පූර්ණ කතාවම කියන්න ඕන දැන් මේක නැත්තම් තේරෙන්නේ නැහැ. අනිවාර්යයෙන්ම අනිවාර්යයෙන්ම ඩොමෙස්ටික් ජොබ් මම ඉතින් ඉස්සල්ලාම මට හම්බුණා මේ මොන්ටනපොලියෝනේ. ඒ ෂෝරූම් එකක බඩු අදින්න. උඩ තට්ටු තුනක ඉඳන් පල්ලෙහාට බඩු අදින්න. හැබැයි දැන් නරඹන කෙනෙකුට හිතෙනවා ඇති සාමාන්‍යයෙන් මේ වගේ චරිතයක් දැන් චන්ද්‍රලේඛා පෙරේරාගේ පුතානේ යොහන්. එතකොට යොහන් වගේ කෙනෙක් මේ වගේ දේවල්
කියයිද නැද්ද කියලා සමහරට කුතුහලයක් තියෙනවා. මේක තමයි පොළොවේ පය ගහලා ඉන්න කලාකරුවන්ගේ සත්‍යතාවය. ඒ නිසා තමයි මම ඒක අගය කරනවා යෝහන් අද විශේෂයෙන්ම මේ ලේකැක්කුම තුල. ඇත්තටම මහින්දේ මොකද ඒක කියන්න ලැජ්ජ වෙන්න ඕනේ මෙහෙ ආවොත් කවුරු වුණත් වැඩ කරන්න ඕන. ඔව්. දැන් අපි එන්නේ මෙහෙට මොකක් හරි පරමාර්ථකින්. එතකොට අපිට මොකක් හරි හොඳ දෙයක් හම්බ වෙනකන් අපි හම්බ වෙන හැමදේම ඒක විතර නෙමෙයි මම සන්තකොස් තිනව මෙන්ටරකට ඉස්සරහ ඉවත් ඇතලා තියෙනවා. එහෙම මට වුණා. ඉතින් ඒ කියන්නේ ඒ ඇවිල්ලා මුල කාලේ ඉතින් ඒ වගේ දේවල් වලට මූණ දෙන්න වුණා. ඉතින් ඒක අමාරුයි. ඉතින් ලංකාවේ අපි එහෙම කරලා නැහැ. හැබැයි මට මෙහෙම පුරුද්දක් තිබ්බා. මොකද ලංකාවේ ඉන්න කෙනුත් මම ගොඩක් gedara dorē වැඩ කරන කෙනෙක්. විදුල් අතු ගන්න දේවල් ලස් කරන. හැබැයි දැන් යොහන්ට ඔය වගේ දේවල් සිදුවේදී දැන් අම්මත් එක්ක කතා බහ කරනවානේ. අම්මට කියනවාද අම්මේ මම මේ වගේ වැඩ කරනවා මේ ටිකේ. එතකොට අම්මා මොකද කියන්නේ? අපේ අම්මී ඉතින් මොනවා කරන්නද ඉතින් එයාට ඉතින් කරන්න දෙයක් නැතු වෙයි ඉතින්. පුතාගේ අනාගතය ගැන හිතන්න ඕන පුතාව බේර ගන්නත් ඕන ඒකින්ද. ඉතින් එයා ඉතින් කිව්වේ හැම වෙලේම හොඳට පුළුවන් දේ කරන්න හරියයි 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 බය වෙන්න එපා. ඕක තමයි ඉතින් කිව්වේ. ඉතින් අම්මා ඉතින් හරි වැරදුනේ නැහැ. ඉතින් මෙහෙට ගනලා දැම්ම කියලා එහෙම වැරදීමක් උනේ නැහැ. මෙන්න යලිත් යොහාන් පෙරේරා ලේකැක්කුම රස කරන්නට. දෙන මල් වනේ බිගුන් බැඳිලා කඳුළු බිගුනිල් නුවන් පුරා රැඳිලා ඔබේ ළමද සෙනේ මැදුරේ සුසුම් නැගිලා සුවඳ දෙන මල් වනේ බිගුන් බැඳිලා කඳුළු බිගුනිල් නුවන් පුරා රැඳිලා කඳුළු බිඳුනිල් නුවන් පුරා රැඳි
बेला में दे सिने में दूरे सुसुम में गिना सुंदर देन मल वने बिगुन बैदिला कंदुलु बिगुनिल नुवन पुरा रेंदिला मम में कल्पना करुवे चाव मल्ली लेख एक्कुम अभी कोच्चर वासनावंतद कियला ए वगेम एक अतकट बलद्दी योहान पेरेरा कियन मे आदरणीय गायन शिल्पिया इताली नतर विय युतुद कियला मट पोडु प्रश्नयक् तिबेनवा योहान देन ओब इतालियट ऐविल्ला देन बेनिटावत् हंबुनेन पस्से देन ओब संगीत कंडायमक् निर्माण करना है भाई संगीत कंडाय निर्माण कराना टा पैर मैं तवत संगीत कंडाय हम समक अब संगीत प्रसंगों लट संबंध देना ओ नहीं द एको हम देख का सिद्ध बैठने मामा आवाकेला देना का तम मैं हिटपु मागे हितवत संगीत कंडाय हम कर पुकाट्टे कता कर लेतीं ये लगे भीम शोए कक्ती ना छुट्टा किन्न पुलवंद प्ले करांड केला कता कर पाम मामा पहरा हरी नहीं थी मुकदी थी ओका आसाव ने अपे किन्न मागे अंगे थी बेग මම ඉතින් මෙහෙ ඇවිල්ලා ඒක අතෑරියේ නෑ ඒක එතන කරා ඒ කරපු තැන්වල පුංචි පුංචි දේවල් තිබ්බා ගැටලු ඒ කියන්නේ මට යොහන්ට ගැලපෙන්නේ නැති තැන් මට ගැලපෙන්නේ නැහැ කියන එකට වඩා මේ නිකන් හිතන්නකෝ මම දැකපු දේ මං ආපු කාලේ මෙහෙ සංගීත කණ්ඩායම මට hina යනවා එක්ක යද්දි ෂෝ එකක් ප්ලේ කරන්න මේ කියන්නේ එක්ක දැන් අවුරුදු උත්සවයක් මොකක් කරේ අපි ගහන්නවා මෙහෙ ඉන්න අය කරන්න දැන් ඒ ආසාව තමයි එක වැරද්දක් වෙන්න බෑ මොකද මෙහෙ වෘත්තීය මට්ටමින් නෙමේ කට්ටිය සංගීත කණ්ඩායම කරේ අනිවාර්යෙන් රස්සාව ඒගොල්ලන්ට වෙනයි සංගීත කණ්ඩායම වෙනයි ඒගොල්ලෝ ඒක ආසාවට කරා මම ආසාවට සංගීතේ කරේ නෑ ඒ කියන්නේ මම ඒ කියන්නේ මං ආසාවට සංගීතේ කරාට ඒක වෘත්තීය මට්ටමින් මට කරන්න උවමනාවක් තිබ්බ නිසා මං හැම වෙලේම හරහට හිටියේ නෑ ඒවා නිකන් ගන්න එපා මේවා නිකන් කරන්න එපා මේක හැල්ලුවකට ඔව් මේක හැල්ලුවට මං අදටත් ගොඩක් අයට කියනවා එහෙම කරන්න එපා කියලා ඔව් මොකද ඒක එතකොට හොඳ නෑ දැන් වෘත්තීය මට්ටම ඔයාගේ වෘත්තීය මට්ටම තව කෙනෙක් නිකන් ඒක නිකන් එහෙට මෙහෙට කරනකොට ඒක ඒ සමහර මිනිස්සුන්ට ඒකේ වටිනාකමක් දන්නේ නැති මිනිස්සු ඒ එයාලව තෝරගන්නවා එතකොට ඒක ඒ මට්ටමට තමයි අරගොල්ලෝ වැටෙන්නේ දැන්. ඔව්. ඒක ඒක හැම කරන එක හොඳ නෑ. නමුත් හරි වැඩේට හරි පුද්ගලයාව ගත්තොත් තමයි මේ වැඩේ සාර්ථක වෙන්නේ නේද? හරි. ඒක තමයි. එතකොට ඒ ඔස්සේ තමයි යොහන් තමන්ගෙම කියන සංගීත කණ්ඩායම නිර්මාණය කරන්නේ. ඔව්. තරහ වෙලා මේ බෑන්ඩ් කඩාගෙන එහෙම ඇවිල්ලා සංගීත කණ්ඩායමක් පිහිටෙවෙ නැහැ මම. ඔව්. මගේ සංගීත කණ්ඩායම එතකොට ඒ මාත් එක්ක වැඩ කරපු කීප දෙනෙක් හිටියා ඒ සංගීත කණ්ඩායම මට කලින් වැඩ කරපු අය. අහහ මං එතෙන්ට ආපහුම මම ඒ කියපු දේ ඇත්ත කියලා ඒගොල්ලන්ට තේරුම් ගියා මම එයාලට කිව්වේ නැහැ මාත් එක්ක එන්න කියලා. ඔව් මම গিටාර කරන් එළියට ආවා. එනකොට ඒගොල්ලෝ මගේ පස්සෙන් ආවා. ඔව් ඒ ආපු කීප දෙනෙක් මාත් එක්ක ඉන්නවා අදටත් අමල් රනිල් තව මහේෂ්. ඔව් මහේෂ් ඒ වගේ ආපු කට්ටිය නිසා තමයි මම සැත්තරම එතකොට බෑන්ඩේ පටන් ගත්තේ මම ඒගොල්ලන්ට මාත් එක්ක ආපු නිසා මං කව හරි ඔයාලා මං හින්දනේ ආවේ මම මේකට මොකක් හරි දෙයක් කරන්න ඕන කියලා වටිනාකමක් දෙන්න ඕන ඔව් මට ඒක චුට්ටක් ඊට පස්සේ මං පටන් ගත්තා ඉතින් ඉතාලියේ වයින් වලට වීනු කියන්නේ ඇයි මේ වීනු කියලා මේ නම තියන්නේ කවුද මේ නම යෝජනා කරන්නේ වීනෝ කියලා කිව්වේ මේ ඒ වයින් කියන එක නෙමෙයි වීනෝ කියලා කිව්වේ ඇත්තටම මේ අපි දන්නවා වීනෝ කියන එකට ඔව් අපි දන්නවා කියන එකට ඉංග්‍රීසියෙන් එතකොට ඒක එහෙම දාන්න බෑ නේද ඒක හරි කැතයි එතකොට නමක් මිනිස්සෙට දැන් අපේ ලංකාවේ ඇයිට එහෙම ලුකන් ලොකුවට ඒක කල්පනා කරන්න තේරුම් ගන්න අමාරු ඉතින් මම ඒක අනිත් පැත්තට දැම්මා ඉංග්‍රීසි V එකයි සිංහල නෝ එකයි ඊනෝ ඒක තේරුම් ගන්න කෙනා කොහොම තේරුම් ගත්තත් කමක් නැහැ හුඟක් අත ආය අතර ජනගත වෙන්නේ ඉතාලියේ දැන් වීනු අර වයින් එක තමයි යන්නේ කොහොමුණත් ඔන්න ඇත්ත තත්ත්වයද යොහන් අපිට ප්‍රකාශ කරුවා ඉතින් යොහන් ඊට පස්සේ ඔබ සවුන්ඩ් එකක් නිර්මාණය කරනවා තමන්ගේ සංගීත කණ්ඩායමටම ඒක කොහොමද වෙන්නේ සවුන්ඩ් එක ගත්තෙත් ඉතින් ඔය බෑන්ඩ් එකෙන් ඒ ආපු ඒ ගැම්ම තමයි ඒ ආපු කට්ටියත් නිසා ඉතින් එක එක දේවල් චූටි චූටි දේවල් ගන්න ඕන කරා ඉතින් අපිට කිසි දෙයක් තිබ්බේ නැහැ එතකොට මෙහි ස්පීකර් එකක්වත් තිබ්බේ නැහැ නේ ඔව් එතකොට දැන් ඔබගේ ගීතත් නිර්මාණය වෙනවා
ඒ ගීත නිර්මාණය කරන්න ඔබම උත්සාහ ගත්තද එහෙම නැත්නම් ඔබ ඉල්ලීමක් කළාද කවුරු හරි ඔබට උදව් කරාද කොහොමද ඔබ ගීත සුවතන්ත්‍ර නිර්මාණ එළිදැක් වෙන්නේ පළවෙනි සින්දුව හැදුනේ මගේ අතින්මයි මගේ පළවෙනි සින්දුව හොඳයි මගේ ජීවිතේ අපේ අම්මි නම් ඒකට කැමති නෑ පොඩ්ඩක් ඔව් අම්මා කෙනෙක් නැති දරුවෙක්ට දැනෙන අර ෆීල් එකක් තියෙන එක දන්නේ මට දැන් ඕගොල්ලෝන්ගේ දෙමව්පිය ඕගොල්ලන්ට ළඟ ඉඳලා තියෙනවනේ ඔව් ඇත්ත මගේ මම මේ කතාව දිගට කතා කරලා කමක් නැහැනේ නෑ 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 අනිවාර්යෙන් අනිවාර්යෙන් අපේ පේජ් එක ඔක තේරෙන්නේ නැහැ නැත්තම් කිව්වට මම ඔයා දැකලා තියෙනවද ටෙලිග්‍රෑම් එකක් යනවා මහගෙදර කියලා ඔව් ඔව් මහගෙදර ටෙලිග්‍රෑම් එකේ දැන් පවුල් ඉන්නවනේ පහක් හයක් එක ගෙදරක ඔව් ඉතින් ඒ වගේ ගෙදරක තමයි මම හැදුනේ පොඩි කාලේ එතකොට අම්මා නැති වුණාම ඉතින් දන්නවනේ මේ වයසේම අපේ තව ළමයි ඉන්නවා එතකොට සහෝදර ඕ එතකොට දැන් අපේ තාත්තිත් ගොඩක් වෙලා නැහැ අපේ තාත්ති ඉතින් අපිව බැලුව ගොඩක් දේවල් කරා තාත්තිව අමතක කරන්න බෑ අනිවාර්යෙන්ම අම්මත් එහෙමයි අම්මා අපේ ඒ දෙන්නගේ ඒ ප්‍රශ්න නිසා ඒ කියන්නේ අපි එහෙම වුණා කියන එක මම හිතන්නේ නැහැ ඕනම කෙනෙක්ට මේ ලෝකේ නිදහසක් තියෙනවා තමන්ගේ ජීවිතේ තෝරා ගන්න දැන් අපිට ජීවත් වෙන්න බැරි තැනක ජීවත් වෙනවා කියන එක නෙමෙයි ඒ දෙන්නට දෙන්න ගැලපෙන්නේ නැහැ ඒ දෙන්න අයින් වුණා අපි හැදුනා ඒක වෙන කතාවක් ඔව් යුතුයකම් සියල්ල ඉටු වුණා එහෙම එහෙම කිසිම දෙයකින් අතෑරලා නැහැ කවුරුත් අම්මවත් තාත්තවත් පොඩි කාලේ ඉඳන් තාත්ති ඉතින් හැමදේම බැලුවා අපිට අම්මා ඕන නිසා අපි අම්මා ගාවට ගියා මොකද අම්මා අපිට ඕනනේ ඔව් දැන් ඒ අය අතරත් කිසි මම දැක්කා ඔබේ විවාහව මංගල උත්සවයේදී ඒ සියලු දෙනාම සම්බන්ධ වුණා අනිවාර්යෙන්ම ඒ ආශිර්වාදේ හැමෝගෙම තිබ්බා එතන නේද අනිවාර්යෙන්ම ඒගොල්ලෝ කිසිම වගකීමක් පැහැර හැරියේ නැහැ මගේ ජීවිතේ හැමදේම මාත් එක්ක ඉඳලා ඔව් පුළුවන් පුළුවන් හැමදාම පුළුවන් විදියට මම ගොඩක් දේවල් ඉල්ලන්නේ නැහැ ඒ කියන්නේ මගේ අම්මා දන්නවා ඒක අම්මත් දන්නවා තාත්තා දන්නවා මම එහෙම සාමාන්‍යයෙන් අරක දෙන්න මේක කරන්න අරක කරන්න කියලා මං ඉල්ලන්නේ නැහැ හැබැයි මේ හැමදේම මට නිකම්ම ලැබෙනවා ඒ ඉල්ලන්නේ නැති වුණාට ඒ තැනට වැඩ කරපුවාම ඒක ලැබෙනවාද එහෙම එකද එහෙම මට ඒක සමහරට ඉතින් මොකක් කරේ ආශිර්වාදයක් ඇති ආශිර්වාදයක් මං හිතනවා එහෙම ඔබ කොහමද දැන් අපි ගීතය ගැනනේ කතා කරමු ඉන්නාවේ ඔව් ඒ ගීතය දැන් කොහමද ඒ වටපිටාවත් එක්ක තමයි ගීතේ නිර්මාණය වෙන්නේ දැන් මේ ප්‍රශ්න පොඩි කාලේ ඒ එන අපිට ඔළුවට වැදින ප්‍රශ්න ටික තමයි මං දවසින් දවස එකතු කරේ ආහා ඒකට ඒ සින්දුවට එහෙම එකතු කරලා ඉතින් ඒකට පොඩි අමාරු තර්ජත් අමාරු සින්දුවක් වුණා ඒක ඉතින් ගොඩක් අයට පොඩ්ඩක් අහද්දි හරියට ඇඬුව කට්ටිය අදටත් ගොඩක් views ගේ සින්දුවක් ඒක අනිවාර්යෙන්ම චාව් මල්ලි ගායනා විත් new song එකේ මේ ගීතය ප්‍රචාර වෙනකොටත් මේ ගීතයට ගොඩක් ප්‍රතිචාර ලැබුණා යෝ මේ ඔබ මේ ගීතය එතකොට ඔබේ ජීවිත කතාව තමයි අන්තර්ගත කරලා තිබෙන්නේ බොහෝ දුරට මේකේ දේවලුත් අරගෙන තියෙනවා නේද ඔව් ඒකේ දේවලුත් ගත්ත බොරු කියන්න ඕනේ නැහැ ඒ කියන්නේ දැන් ඌක මේ වරදව වටවගෙන දැන් ඌක අනිත් පැත්තට තේරුම් ගන්න නැතුව ඔව් ඒ කියන්නේ දැන් අම්මා හිටියේ නැත්තේ අම්මට ඉන්න බැරි වෙච්ච හින්දා නේද නැතන ඔව් මොකක් හරි ඉන්න බැරි වුණා කියන්නේ එයාට එතන මේ ප්‍රශ්න ගොඩක් තියෙන මේ ප්‍රශ්න මං ඔය හැමදාම ඌව කතා කරලා අපි අර හොද මඩේ දානවා අනිවාර්යෙන් දැන් මේ කාලේ ගිහිල්ලා ඉවරයි මටත් දැන් දරුවෙක් ඉන්නවා ඉතින් අපිට ජීවිතේ පෞල් ජීවිතයක් තියෙනවා දැන් මේ කාලේ ගිහිල්ලා ඉවරයි අපි ඉතින් ඉන්න ටිකේ හොඳට සතුටින් ජීවත් වෙන්න ඕන පුළුවන් විදියට අපි ආසදේ අපි කරනවා මේ අශේන් ව මගේ සංගීත කණ්ඩායමට මම ලංකාවෙන්ම ගෙන්න ගත්ත හොඳම මං හෙව්වා ඒක තමයි ඔබ මේ චරිත ඔබේ සංගීත කණ්ඩායම වටා ඉන්න චරිත ඔබ හොයාගන්නේ බොහොම අමුතු චරිත ඒ කොහොමද ඒ තෝරා ගැනීම කරන්නේ මං අර ඉස්සෙල්ලා කිව්වා වගේ මම සල්ලි වලට නෙමේ මේ මුල් තැන දෙන්නේ කියන්නේ මිලක් ඕන මට ඕක කියලා දුන්නේ ත්‍රූගාන්තව අපි ජීවිතේ තමන් කරන දෙයට මිලක් අනිවාර්යෙන්ම තියෙන්න ඕන. ඒ කියන්නේ අපි dance කරන්න ගියත්, සින්දු කියන්න ගියත්, announce කරන්න ගියත් ඒකට මිලක්. ඒක එතකොට තමයි ඒක වටිනා. ඒකේ වටිනාකම තියෙන්නේ. ඒක වටින්නේ මෙච්චරයි වටින්නේ කියන එක කීයක් හරි ගමන්න ඒක වටින්න ඕන. නැත්තම් ඒක අගේ නැහෙනේ. මම අශේන්ව මට keyboardist කෙනෙක් මෙහෙ නැතුව මට ලොකු ප්‍රශ්නයක් තිබ්බ හොඳ concert එකකට keyboard screen හොඳම කෙනෙක් ඕන මට. ඉතින් ඔහම හොය ඉන්නකොට මට ඉතින් අශේන්ව හම්බුණා. ඕර සංගීත කණ්ඩායමේ හිටියා. ඔව් හිටියා. අශේන්ට ටක් ගාලා වීසා එක දැම්මා. ඔව්. අශේන් ආවා. එහෙම යුඩේ. අශේන් කියන්නේ තරි අපූර්ව චරිතයක්. මෙයාට නොදැනෙවිනේ එක්කෙනෙක්. මොකද හැමතිස්සෙම හිනහා වෙලා ඉන්න චරිත. මේක තමයි මේ ජීවිතේ දිනන්න අවශ්‍ය වෙන්නේ. දුක සැප හැමදේම හොඳට දරාගෙන ඉන්න ඕන. යොහන් පෙරේරා කියන චරිතය චාව් මල්ලි අපිටත් බොහොම ලින්ගතයි. මොකද ප්‍රසංග වේදිකාවල ඉද්දි අපේ චරිත බිහිවෙන්න
මේ විදිහට ප්‍රසංග වේදිකාවේ රැඳෙන්න යොහන්ලාගෙන් ලැබුණු උපදේශුත් අපිට බලපායවා. ඉතින් මම ඒකටත් මේ මොහොත ස්තුතිවන්ත වෙන්න ආදරෙන් ඒක ආදරෙන් කියව දෙයක්. අනිවාර්යයෙන් මේක හදවතේ හැමදේම තියෙන දෙයක්. ඒ වගේම යොහන් ඊට පස්සේ තවත් ගීත ඔබේ නිර්මාණය වෙනවා. ඒ ගීත කොහොමද නිර්මාණය වෙන්නේ? ඒ සින්දුව කරේ රූකාන්ත බාප්පි කරේ. ඔව්. ලංකාවට ගිහිල්ලා ඉන්නකොට එයා ඉතින් හරි කාර්ය බහුල එයාව අල්ලගෙන සින්දුවක් කරගන්නවා කියන එක ලේසි පහසු නෑ. මොනවාද අර කන කැස්පෑව මොකෙන්ද හඳ දකින්නවා වගේ දඩක් තමයි. එහෙම එකක් තියෙනවනේ කතාව. අනිවාර්යයෙන්. එතකොට එයාව බොහොම මාරුවෙන් අන්තිම මොහොතේ අල්ලගෙන එයාව ස්ටුඩියෝ එකේ හිර කරගෙන ওই සින්දුව කරගත්තා ඉතින්. ඉතින් ඒක මට ලොකු ආසනාවක්. ඒ සින්දුවත් ගොඩාක් views ගේ සින්දුවක්. දෙයක් කියන්නම්. ඉතින් යොහන් මේ දැන් ඔබේ මව ජනප්‍රිය ගායන ශිල්පිනියක් දක්ෂ ගායන ශිල්පිනියක් ඒ වගේම සොයිරිය ඒ වගේම අනිත නංගිලා දෙන්න රයිනේ දෙන්නම එතකොට ඔබට පුළුවන් මේ අයත් එක්ක එක්කහසු වෙලා නිර්මාණයක් කරලා ටක් ගාලා ඉක්මනින්ම ජනප්‍රිය වෙන්න එහෙම කැමැත්තක් නැද්ද මට ගොඩක් අය මේ කතාව කියනවා ඒ කියන්නේ දැන් අයියෝ මේ වාට තියෙන chances තිබ්බනම් අපි අද මෙතන ඉන්නේ නෑනේ ඔයා මාරේ වාට කිසි වමනාවක් නෑනේ කිය. එහෙම මම එහෙම කැමති නෑ ඒ කියන්නේ 2009 රූසන්දරය කන්සර්ට් එකෙන් පස්සේ මමයි නංගි අද වෙනකුණුත් සින්දුවක් එකට කියලා නෑ. ඉතින් කියන්න ඕන තරම් මට එහෙම මේ ආසාවක් නැතිකමකුත් නෙමෙයි. ඔව්. එහෙම මේ අපිට ඇත්තටම එකක් අපිට අපි හම්බෙන්නේ ගොඩ කාලයකට සැරයක්. ඔව්. එතකොට අපිට ওই වගේ වැඩක් කරගන්න අපිට අලුතින් රෙකෝඩින් එකකට යන්න අක්කෝ අපි ලංකාවට එනකොට නංගිලා ලංකාවේ නැහැ. ඒ කාලේ. දැන් එයාලා ලංකාවේ ඉන්නකොට අපි ලංකාවට තාම ගියේ නැහැ. තාම ගියේ නැහැ. ඉතින් ඒ වගේ මොහොම කාලේ ටික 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 ගියා. ඔව්. මං ඉතින් බෑන්ඩ් එකත් එක්කම හිර වෙලා හිටියා. ඉතින් මට ඒකේ අඩුපාඩුවක් දැනුන්නේ නැහැ. මට මගේ ආස දෙයි මං හැමදාම ආසාව ඕකේ තමයි තිබෙදි. දැන් ඔව්. චන්ද්‍රලේඛා පෙරේරා ගායන ශිල්පිනියට ඉන්නේ දූල තුන්දෙනයි එක පුතා ඉන්නේ. ඔබ වාසනාවන්තේ. එතකොට මේ තුන්දෙනාගෙන් දැන් අක්කගෙනුයි නංගිලා දෙනගෙන් මේ තුන්දෙනාගෙන් කවුද වැඩියෙන්ම ළඟ? කාටද වැඩියෙන්ම නිකන් ආදරේ? එහෙම කිව්වොත් අර පුංචි කාලේ අහන ප්‍රශ්නයක් ඇහුවා. ගම කනවා ඔබ. මට ඉතින් මෙහෙමයි. මට ඔය තුන්දෙනාම එකයි. ඔව්. නමුත් අක්ක ටිකක් ළඟයි. අක්ක ළඟයි කියන්නේ ඉතින් එයා මාත් එක්ක චූටි කාලේ ඉඳන්ම හිටියානේ. ඔව්. එතකොට එයා මගේ ඉතින් හැමදේම දන්නවා. මම හැරුණත් දන්නවා, hina වුණත් දන්නවා. ඉතින් එතකොට එයා ගොඩක් ළඟයි කියලා හිතනවා මම. හිතනවා නෙමෙයි, ඒක තමයි ඇත්ත කතාව. ඇත්ත කතාව. අපි ආඩම්බර වෙනවා යලිත්වතාවක් චාව මල්ලි ලේකැක්කුමට යොහන් පෙරේරාව සම්බන්ධ කරගන්නට හැකියාව පිළිබඳව. අපි යනවා තවත් සුන්දර ගීතයකට. මේ යොහන් පෙරේරා. දෙයක් කියන්නම් සඳසාවි තැනක් තියෙනවා හද මණ්ඩලේ කලක් බලා සිටියා සිතත් හඳා වැටුණා තවත් ඉතින් නම් මට බැරි දෙයක් කියන්නම් සඳසාවි තන තියන වාහද මණ්ඩලේ කලක් බලා සිටියා සිතත් හඳා වැටුණා තවත් ඉතින් මට බැරි පැයක් පැයක් ගානේ දිනක් වගේ දැනුනේ මලක් තුටුව ගානේ ඔබේ මූණයි පෙනුනේ මාසිතුම් සුලගේ පාවුනාවාගේ දෙයක් කියන්නම් සඳසාවි තැනක් තියෙනවා හද මණ්ඩලේ කලක් බලා සිටියා සිතත් හඳා වැටුණා මට බැරි රයක් රයක් ගානේ ඔබේ ගැනයි සිතුවේ ජීවිතේම ඔබ හා ඉන්නටයි ඕනේ මාසදා පැතුවේ ආදරේ ඔබගේ
යන්නම් සඳසාවේ තැනක් තියෙනවා හත මණ්ඩලේ කලක් බලා සිටියා සිතත් හඳා වැටුණා තවත් ඉතින්නම් මට වැටේ දෙයක් කියන්නම් සඳසාවේ තැනක් තියෙනවා හද මණ්ඩලේ මෙතෙක් බලා සිටියා සිතත් හඳා වැටුණා තවත් ඉතින්නම් මට වැටේ තවත් ඉතින්නම් මට වැටේ තවත් ඉතින්නම් මට වැටේ Thank you ඒ ගීතේ යොහන් පෙරේරාගේම සුවතරන්ත නිර්මාණයක් රූකාන්ත ගුණතිලක මහත්මා තමයි නිර්මාණය කරලා දෙන්නේ හැමදේම වරන යොහන් ඉතින් දැන් මේ හැම දෙයක් එක්කම මේ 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 ඉතාලියේ මේ වැඩ කරද්දී පහසුද ලංකාවේ වගේ කරන්න අපහසුද ඒ කියන්නේ සංගීත වැඩ කටයුතු ගැන සංගීත වැඩ කටයුතු මේ අපේ අයත් එක්ක සංගීත වැඩ කටයුතුයි සවුන්ඩ් එකේ වැඩයි නේදශෙන් මේ වගේ ඒවා තියෙනවද දැන් ලංකාවේ දේවල් නම් අශෙන් දන්නවා දැන් ඒ ඉතාලියේ දේවල් දැන් මෙයා ඉගෙනගෙන තියෙන්නේ ඇත්තටම මේ චුට්ටක් අමාරුයි අමාරුයි ඒක මම අමාරුයි කියන එක හැබැයි මම ගත්තේ නෑ ඒකට මම හැමදාම වැඩ කරේ මම කියන ප්‍රමිතියට කැමති නම් මං එනවා නැත්තම් නෑ ඕකට ගොඩක් අය මේ අකමැති වුණා ඉතින් මට ඒක කරන්න දෙයක් නෑ ඔව් එහෙම මෙහෙන් ඇහෙන කතා තමයි මේ යොහන්ගේ ලෙවල් එක එයාගේ එහෙම එකක් තියෙනවා අනේ නෑ එහෙම එකක් මගේ මං ගැන දන්න අය දන්නවා මං කවදාවත් හැබැයි ශාස්ත්‍රයේ ලෙවල් එකක් තියුණා නමුත් ජීවිතේ එහෙම ඔව් මගේ නෑ එහෙම මග්ගාව ලෙවල් නෑ මංගව ඒව නෑ ඔව් අම්මා ගායිකාවක් නේද එහෙම එහෙම කියලා එහෙම ලෙවල් නෑ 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 ඒ වගේ ලේ කැක්කුම තිබ්බට මේ මේ අනිත් අයට ඒක කැක්කුම් කරවන්නේ නෑ නේද ආ ඒක හරි ඉතින් දැන් දැන් අම්මා මොකද කියන්නේ මේ දවස්වල මොකද කියන්නේ පුතේ දැන් හැමදාම ඉතාලියට වෙලා ඉන්න කියනවාද එහෙම නැත්නම් ලංකාවට ඇවිල්ලා වැඩක් කරා ගන්න කියනවාද කොහොමද කියන්නේ නෑ දැන් එයා කී කී ඉන්නේ එයාත් ගියක් අරන් ඉතාලියට එනවා කියලා නතර වෙන්න එයා කියන්නේ දැන් නංගි පුඩි නංගි කසාද බැන්දට පස්සේ ඔව් එයා කසාද බැන්දට පස්සේ මං හිතන්නේ අපේ අම්මිත් කියන්නේ මෙහෙ ඇවිල්ලා එයා නතර වෙනවා එයාට ඒ කියන්නේ පුතාලා ඇවිල්ලා ඇවිල්ලා යන්න එයාට ඒ කියන්නේ එයා ආසම රට එයා ඒ කියන්නේ ලෝකේ ගොඩක් රටවල් වලට ගිහිල්ලා තිබ්බට එයා නිකන් ඇවිදින්න කරන්න ආස ඉතාලියා ඉතාලියා වුවාම ආ හා හා ඉතාලිය තමයි ඉතාලිය ඉතාලියට ආසින්ද එහෙම නැත්නම් පුතාට ගොඩක් ආදරේ හින්ද පුතා ගාවට වෙලා ඉන්න ඕන කියලා හිතෙනවද එහෙම දන්නේ නැහැ මම්මා ඒකත් එකක් තමයි ඉතින් මං ගාවත් එයාට ඉන්න හම්බුන්නේ නැහැ නේ ගොඩ කාලයක් ඒකත් එකක් ඒකත් එහෙම එකක් තමයි අනිත් එක නෑ අපේ ගොඩක් නෑ දෑයෝ හරි මෙහි යාළුවෝ අම්මිගේ යාළුවෝ ඔක්කොම ගොඩක් ඉන්නේ වැඩිපුර ඉන්නේ මෙහි ඉතාලියේ. ඉතින් එයාට කියන්නේ පාළුවක් නෑනේ මෙහි ආපුවම. ඔව්. පරම්පරාවම ඉන්නවා. ඔව් ඒකින්ද එහෙම ප්‍රශ්නයක් නෑ. ප්‍රේක්ෂක අපිත් බලාගෙන ඉමු හැබැයි ඉතාලියේ ඉන්න ප්‍රේක්ෂකත් ආසාවෙන් ඇති චන්ද්‍රලේඛා පෙරේරා කවදා හරි ඇවිල්ලා ඉතාලියේ නතර වෙනකම්. මොකද ඒ තරම්ම ලෙන්ගතු ජනතාව ආකර්ෂණය වෙන ගීතයක් ඒ වගේම හඬක් අපිට බිහි වෙලා නෑ යොහන්. ඔබ පිළිගන්නවද ඒක? ඔව්. ඔව් ඒ හඬ අනුකරණය දැන් අම්මා හින්දා නෙමෙයි කියන්නේ නෑ මං ඒක මං දන්නවා ඒ හඬ අනුකරණය කරන්න බෑ කාටවත් අහහ ඒක මේ අපේ පවුලෙත් එහෙම හැමෝටම කියන්නේ කිසිම කෙනෙක්ට නැහැ ඒ කටහඬ කියන්නේ පොඩි පොඩි කෑලි අපිට හැමෝටම කියලා දෙන්න පුළුවන් දෙන්න අක්කගෙන් නංගිලා දෙන්නගෙන් වැඩිම සමීපම හඬ තියෙන්නේ අම්මගේ කාටද ඒකෙන් එහෙම කියන්න බෑ ඒ එතකොට තරහ වෙනවද කට්ටිය එහෙම මෙහෙන් එක එක ඒවා තියෙනවා තුන් දෙනාගේ අහහ පොඩි පොඩි කෑලි තියෙනවා නේද ඉතින් ඒ තුන් දෙනාටම අර අපේ අම්මිත් කියන්නේ ඒක මගේ ළමයි ටිකට බෙදිලා ගිහිල්ලා තියෙන්නේ ඒ ටික. ඒ කියන්නේ එක එක කෑලි. ඉතින් යොහන් පෙරේරා චන්ද්‍රලේඛා පෙරේරා ගායන ශිල්පිනියගේ ආදරණීය පුතුණන් සමග අපි චව් මල්ලි ලේ කැක්කුම වැඩසටහන අද ආරම්භ කළා. ඉතින් බොහොම ස්තුතියි ඔබටත් අද දවසේ අපිත් එක්ක සම්බන්ධ වීම පිළිබඳව යලි දවසක හමු වෙන බලාපොරොත්තු ඇතුව අද අපි ලේ කැක්කුම තුලින් සමගන්නවා. සැමට ජය වේවා.